ඔයාගේ දණහිස්වල කාටිලේජ් ගෙවිලාද? නැතිමෙන් දණහිස අමාරුවෙන් ඉන්න කෙනෙක්ද? එහෙනම් ඔයා වීඩියෝ එක මිස් කරගන්න එපා. මේ බෙහෙත හදන්න අබ කුඩු හදි දෙකක් සහ කූඩු කරගත් කපුරු බෝල එකයි කහ කූඩු හැන්දයි හොඳින් මිශ්‍ර කරගෙන බොතලයක අසූරුම් කරගන්න. ඔබට අවශ්‍ය වෙලාවට මේ මිශ්‍රණයෙන් හැන්දක් ප්‍රමාණයක් අරගෙන අබ තෙල් සමග මිශ්‍ර කර රත් කරගන්න. තවම ඉවර නෑ, ඒ දෙවෙනි තෙල් එක හදන්න ඕන. අබ තෙල් රත් වෙන්න තියලා කුප්පමේහි කොළ සහ ලුණු කුඩු ස්වල්පයක් කහ ස්වල්ප එකතු කරන්න. තෙල් දෙක වෙන වෙනම බොතල් දෙකක ගබඩා කරගන්න. ඔබ තෙල් දෙක ආලේප කිරීමට කලින් සමට දරාගත හැකි ලෙස රත් කරගන්න. ප්‍රථමයෙන් කුප්පමෙනිය තෙලක රස්නේ දණහිසේ ගාලා හොඳින් මසාජ් කරන්න. දෙවනුව රස්නේ අබ කුඩු තෙල් ආලේප කරගන්න. තෙල් ආලේප කර පිරිසිදු කපු රෙද්දෙන් බැන්ඩේජ් කරගන්න. මේ තෙල් එක කොන්දේ කැක්කුමටත් කකුල් කැක්කුමටත් හොඳයි. අවශ්‍ය ද්‍රව්‍යයන් පිළිවෙලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ..